අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තන්දූරි චිකන් එක කොහොමද හරියට හදාගන්නේ. අපි බලමු අවශ්‍ය දේවල්. ඒ සඳහා චිකන් කිලෝ එකක්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගෙහි ගෙඩි දෙකක් විතර මෙතන කිලෝ එකක් තියෙන නිසා, කර්ඩ් මේස හැඳි මුළු කිරි මේස හැඳි 3යි, අවශ්‍ය ප්‍රමාණයට මිරිස්, ගම් මිරිස්, සෝදුළු කුඩු ටිකක්, ඉඟුරු සුදු ලුණු චොප් කරගත් ඒවා, ටිකක් ඔයිල් සහ තෙල් ටිකක් සහ කලරින් රෝස පාට ටිකක්. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. චිකන් ටික හොඳට හොදලා තෙත හොඳටම අරගන්න. තෙත අරගන්නවා කියන්නේ පේපර් සර්වියට් එකකින් හරි හොඳට හොදලා වතුර නැතුව හොඳට ඩ්‍රයි වට චිකන් එක තියාගන්න. يعني වියලි විදිහටම. ඊට පස්සේ අපි චිකන් එක මේ විදිහට තනින් තන කපා ගන්න. එතකොට තමයි අර ලුණු ඇතුල් හොඳට ඇතුළට අල්ලන්නේ. මට එකක් කරවලා මේ විදිහට තන ටිකක් හොඳට ඒක තමයි මේ හරියට මේ ඇඟිලි හොඳට අල්ලන්න. මේ විදිහට අනිත් ඒවා නම් මම කපා ගත්ත වෙලා යන නිසා අපි බලමු දැන් කොහොමද මේක සීසන් කරන්නේ. ඉස්සෙල්ලාම අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න. හොඳට ලුණු දාගන්න. තමන්ට කැමති ප්‍රමාණයට ලුණු දාගන්න. ඊට මිරිස් තමන්ට කැමති ප්‍රමාණයට දාගන්න. මිරිස් කුඩු මේ හැඳි දෙකක් වගේ දාගෙන ඉඟුරු සුදු ලුණු සුදු කුඩු පස්සේ දෙහි ඒත් එක්කම කලරින් ටිකකුත් මේකට එකතු කරනවා. ඒ අර කඩවල වල රෝස පාටට පේන්නේ. ඒ කලරින් ඇඩ් කරාම තමයි එහෙම රෝස පාටට එන්නේ. ඊට පස්සේ මේක හොඳට මේකේ හැමතැනම වදිනකම් උඩට ඉවරට ලුණු ඇඹුල් වැඩෙන්න ඇතුළට මිරිස් නැත්තම් රස නැහැ. උඩට හැමතැනම මේ විදිහට සේරම වැඩිම ඉවරයි.
අතුරු පැත්තේ ටිකක් වැඩිම හොඳයි. ඊට පස්සේ මුදුන්පු කිරි ටික හොඳට මේ විදිහට ගහගෙන ඒක මේකේ හොඳට පවරගන්න. සීසන් කරන පැය දෙකක් හෝ පැය හතරක් ෆ්‍රිජ් එකේ තියන්න. එතකොට තමයි ඒක හොඳට මිරිස් ලුණු ඇඹුල් ඔක්කොම අල්ලලා හොඳ රසට චිකන් එක රෝස්ට් කරගන්න පුළුවන්. දැන් හරි. මම පැය දෙකකට පස්සේ ෆ්‍රිජ් එකෙන් අපි එළියට ගත්තා. ඊට පස්සේ අපි මේකට තෙල් ටිකක් තවරලා ගන්නවා. මේ විදිහට. තවරලා මේ සකසලා තියෙන මේ දැල් ට්‍රේ එකේ උඩින් තියාගන්න. යටින් සිල්වර් ප්ලේට් එකක් හරි මොනවා හරි තියාගන්න. යටින් තියෙන ට්‍රේ එකට ඇලුමිනියම් ෆොයිල් එකක් පුතා ගත්තා නම් ඒ ට්‍රේ එක නාස්ති වෙන්නේ නැහැ. මේ විදිහට අපි තියාගෙන සෙල්සියස් අංශක 200-250 අතර උෂ්ණත්වයකට oven එක ප්‍රීහීට් කරගන්නවා විනාඩි 10ක්. ඊට පස්සේ මේක පැයක් පමණ හොඳට රෝස්ට් කරලා ගන්නවා. දැන් බලමු අපි රෝස්ට් කරාට පස්සේ කොහොමද කියලා. දැන් මම පැයක් මේක oven එකට දාන්නවා. පැයක් විතර oven එකේ රෝස්ට් කරාට පස්සේ චිකන් එක මේ විදිහට තමයි තියෙන්නේ. ඕගොල්ලෝ හදලා බලලා රසයි නම් මටත් subscribe කරන්න, comment කරන්න, like එකක් දාන්න.